අයිබෝන් අද අපි කතා කරන්නේ ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් එකක් වෙන RydeMe ඇප් එක ගැන. ඉතින් අපිට ගමනක් යන්න ඕන වුණාම පාරට ගිහිල්ලා ත්‍රී වීල් එකක් හයර් කරගෙන තමයි බොහෝ වෙලාවට අපි ගමනක් යන්නේ. ඉතින් අපිට ත්‍රී වීල් එකක් නැතුව වෙන කාර් එකක් වගේ වාහනයක ගමනක් යන්න සිද්ධ වුණොත් අපිට ටැක්සි සර්විස් එකකට හරි එහෙම නැත්නම් කැබ් සර්විස් එකකට හරි කෝල් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ හේතුව නිසා අපිට වැඩි කාලයක් වගේම වැඩි මුදලක් මේ ටැක්සි සර්විස් එකට එහෙම නැත්නම් කැබ් සර්විස් එකට ගෙවන්න සිද්ධ වුණා. නමුත් අද වෙන විට OTS එහෙම නැත්නම් ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් හඳුන්වා දීමත් සමග මේ ක්‍රමය බොහෝ සෙයින් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් හරහා එදිනෙදා පෞද්ගලිකව භාවිත වන වාහන වලට පවා part time ටැක්සි සර්විස් විදිහට ජොයින් වෙන්න හැකියාව ලැබුණා. ඉතින් මෙන්න මේ හේතුව නිසා ළඟම තියෙන වාහනයක් ඉතාමත් ඉක්මනින් සහ අඩු මුදලට මේ ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා දැනටමත් ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් පාවිච්චි කරනවා ඇති. ඉතින් ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් ගොඩක් මේ වෙන විට හඳුන්වා දීලා තියෙනවා. ඒ අතරින් මේ RydeMe ඇප් එක තෝරගන්න විශේෂත්වය තමයි මේක 100% ශ්‍රී ලාංකීය නිෂ්පාදනය. ඒ වගේම මේකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි ලංකාවේ ප්‍රථම වතාවට බයික් ටැක්සි කියන සංකල්පය RydeMe ඇප් එක විසින් හඳුන්වා දෙනවා. ඉතින් කොළඹ වගේ වාහන තදබදය අධික ප්‍රදේශවලට විසඳුමක් හැටියට තමයි එයාලා මේ බයික් ටැක්සි සංකල්පය හඳුන්වා දීලා තියෙන්නේ. මේ බයික් ටැක්සි සර්විස් එක හරහා ඔයාලට වඩාත් ඉක්මනින් ඒ වගේම ත්‍රී වීල් එකකටත් වඩා අඩු මුදලකට මේ බයික් ටැක්සි සර්විස් එක RydeMe ඇප් එක හරහා ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ RydeMe ඇප් එක කාන්තාවන්ට සුවිශේෂී වූ ස්කූටර් මාදිලේ හඳුන්වා දීලා තියෙනවා. ඒකට හේතුව තමයි ඔයා කාන්තාවක් නම් කාන්තාවන්ට වෙනම කාන්තා රියදුරුවරියගේ සහාය ලබා ගැනීමේ හැකියාව තියෙන පරිදි තමයි මේ බයික් ටැක්සි සර්විස් එක යාලා හදලා තියෙන්නේ. කාන්තාවක් නම් ඔයාලට පුළුවන් ස්කූටර් මාදිලේ සිලෙක්ට් කරලා කාන්තා රියදුරුවරියගේ සහාය ලබාගෙන ඔයාලට අවශ්‍ය ගමන යන්න. මේ RydeMe ඇප් එක ඕනෑම කෙනෙක්ට පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් යූසර් ෆ්‍රෙන්ඩ්ලි විදිහට තමයි මේ ඇප් එක හදලා තියෙන්නේ. ඉතින් මේ ඇප් එක ඔයාගේ App Store එකෙන් දැම්ම ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක්ස් දාලා ඇති. ඒ වගේනුත් පුළුවන් ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයාලට ඔයාගේ නම, පාස්වර්ඩ් එක, ඒ වගේම ෆෝන් නම්බර් එක දීලා අලුත් account එකක් හදාගන්න වෙනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. ඒකෙන් ඔයාගේ account එක වෙරිෆයි කරගන්න. ඉතින් මේ ඇප් එකේ තියෙන තවත් විශේෂත්වයක් තමයි ඒ වාහන කාණ්ඩ වලට අදාළව වෙන වෙනම ගමනට යන මුදල ගමන පටන් ගන්නත් කලින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ නිසා ඔයාලට අවශ්‍ය වාහනය තෝරගෙන ඉතාමත් ඉක්මනින් සහ පහසුවෙන් මේ RydeMe ඇප් එක හරහා ඔයාගේ ගමන යන්නේ හැකියාව තියෙනවා. ඉතින් වෙනත් ඔන්ලයින් ටැක්සි සර්විස් ඇප් වලට වඩා ඉතාමත් අඩු මිල ගණන් යටතේ ඕනෑම වාහනයක් ලබා ගැනීමේ හැකියාව මේ RydeMe ඇප් එක හරහා ඔයාලට ලබා දීලා තියෙනවා. ඒ වගේම ප්‍රොමෝෂන් කෝඩ්, ඩිස්කවුන්ට් වගේ දේවලුත් මේ RydeMe ඇප් එක හරහා ඔයාලට ලබා දෙනවා. ඉතින් ඔයා RydeMe හරහා ඔන්ලයින් ටැක්සි සර්විස් එකක් විදිහට ජොයින් වෙන්න කැමති නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දුරකථන අංක සඳහන් කරලා තියෙනවා. ඒවට කතා කරලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඉතින් දැන්ම RydeMe ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන බයික් ටැක්සි අත්දැකීම අදම ලබා ගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් වලට ඔයත් ආස නම් පහළ තියෙන රතු පාට subscribe button එක ඔබලා අපේ SL Topic channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.